ඉතින් වෙනද වගේම මතක් කරන්න ඕනි කීබෝඩ් කාමරේ YouTube නාලිකාවේ ආරමුණ තමයි සංගීතය පිළිබඳ මූලික අවබෝධයක් පමණක් තියෙන අයට කීබෝඩ් වාදනය ඉගෙන ගැනීමට ආධාරකයක් වීම. ඒ අනුව මේකේ ඩිස්ප්ලේ එක බලාගෙන වාදනය කරන්න පුළුවන් වෙන්න තමයි අපි වීඩියෝ එක හදලා තියෙන්නේ. ඒ වගේම වඩා තවිස්තරාත්මකව බලා ගන්න ඕන අයට නොටේෂන් එකත් මේකේ ඩිස්ප්ලේ කරන්න පුළුවන්. අද ගීතය මාල්නි බ්‍රත් සිංහල මහත්මයාගේ තාර පාරදිග කියන ගීතය. Like, comment, and subscribe.